அங்கே அதிரி நம் ரக்கினவா மங் பனவகினம் என்னி துரட்ட என்னி ஐயோயா ඇලෙක්ස් පූජනගේ නිවසට ඇවිත් සෙලීනාට ඔහු ගැන කිව්වද කියලා මිරෙන්ඩාගෙන් විමසනවා. එතකොට මීට පස්සේ දිගටම අහිංසා ඉස්කෝලේ යන්නේ ස්කූල් බස් එකේ නොවන බව චමත් ස්කූල් බස් එකේදී ප්‍රකාශ කරනවා. අවසානයේදී රයිනි ජගත්ගේ නිවසට ගිය බව එරික්ට හෙළි කරමින් ජගත් එක්ක තියෙන හිතවත්කම ගැන දැනගන්නාත් එක්ම නැවත එහෙ යන බව කියනවා. එවිට එරික් තුෂ්ණිම් භූත වෙනවා. ඉතින් ඒ ගැන එරික් ජගත්ට දැනුම් දීමෙන් පසු කුමක් සිදු වෙයිද? අහස් මාලිකා අද ඉතෙන් සිට අශාරි මේ කෙල්ලේ වතුර නැද්ද? ඕ බලපන් වතුර ටිකක් කිල්ලවත් කිල්ලෙක් ලයිට් එක කරන්න බෑ. මෙන්න වැඩ දුක තද කරන් මහ මෙර තරං ඔහොමින්නේ භා මගේ රත්තරං ආම ඉන්න පාමණික මට ඔය දුක වාවන්නේ. මේ බලපන් කෝන් දෙන්න. මචං උඹලට මං කියපු දේවල් ලැබුවා නම් ඈ අද ඕම වෙන්නේ නැහනේ. උඹටත් එක්ක කියන්නේ උඹවම දුකින් ඉන්නේ නැහනේ මං කියපු දේවල් ලැබුවා නම් ඈ. විරාණයා තමයි කියලාම කියන්නේ. මචං අහිංසගේ තාත්තා ගේමට බැස්ස කියන්නේ ලේසි වෙන්නේ නැහැ. මේ බලන්නකො මෙයා. මේ රජ්‍ය නම් ඉතින් ඔය එකෙක්ටවත් බය නැහැ. රජ්‍ය මේ උඹ කටවා ගනින් ඈ. අයියේ මොකද උඹ ලොකු සීන්ද? මේ බලන්නකො මෙයා. මේ උඹ අහිංසගේ තාත්තාව දැකලා තියනවද? ඔව් දැකලා තියෙනවා. මචං නේද? අහිංසගේ තාත්තා මචං අහිංස වගේමයි බං. ඔය බලහන්කො ඉතින්. අයියේ මොකද? ඈ? හ් මං හන්දනම් මේක උනේ. ආ මේක උනේ නෙමෙයි. ඔයා හින්ද තමයි වස්තු එක උනේ. ඔයා අර මේ ගෙමඩ වෙන කවුරුත් බැස්සේ නෑනේ. ඔයානේ බැස්සේ. ඈ දැන්වත් දෙයක් තේරුම් ගනි. මොකද්ද? මොකද්ද කියලා යන්නේ හීනෙන්ද? ඈරියන් ඈරියන්. යකෝ මුලින්ම මචං අධ්‍යාපනයේ මේ මුල් දැන දීපල්. මේ මං වගේ. ඈ ඒ බලහන් වෙදී. වහ ඈ. වහ තාපන් වහ. බලේ ජොග්ද ඈ මචං මම දොස්තර කෙනෙක් වෙලා හරිද මගේ වාට්ටුවේ මචං ඔබල මානසික ලෙඩ වෙලා ඇඳවල තුනක ඉන්නවා දකින්න මචං මේ රජ්‍ය කැමති නෑ හරි මේ බලහංගමු ඇයි මොකද මචං මේ උඹ හීනෙන්ද මං දොස්තර කෙනෙක් වෙන්නේ මම හීනෙන් හරි දොස්තර වෙනවනේ උඹට ඕම් බලපන් කෝල් කරන එකවත් උඹට නෑ ඕම් බලපන් හරිද දැන් බලපන් මචං තේජන් කොහොම හිටපු එකෙක්ද බලපන් දැන් මුගේ මූණේ හැටි ඈ ඇයි? ඇයි මගේ මූණට මොකක්ද දැල්ලදේ? ආ? අනේ සුදු මැණිකේ උඹට මචං කීර්ති ගන්න දෙයක් කිව්වේ නෑනේ මගේ අම්මා. සාරවත් හයිඩ් විස්තරයක් දන්නේ නෑ බා. හරි අපි මෙහෙම කරමු. අපි කෙලින්ම ගිහිල්ලා ආමු. මොකද්ද? මොකද්ද කියලා අහන්නේ අපි ඉතින් විස්තරේ කෙලින්ම ගිහිල්ලා මෙහෙම ආමු. කාගෙන්ද? කා ගැනද නෙමෙයි. අහිංස ගැන අපි අහිංසකේ තාත්තෙන් ආමු කෙලින්ම ගිහිල්ලා. උඹ දැකලා තියෙනවද අහිංසල තාත්තව? ඔව් දැකලා තියෙනවා. උඹ කිහිල්ල ඇස ගන්න දෙකට කඩයි යකෝ. හීනෙන්ද? ඈ අපිත් මචං මේම ලොකුවට ඇඟපත නැති වුණාට මේ රජ්‍ය වැඩ්ඩේ තමයි හරි. දැන් බලපන් මචං බෲස් ලී ඈ උගේ ඇඟ සාමාන්‍ය මචං මේ මං වගේ නේද? නේද? ඇයි නෑනේ? ඈ ජෝක් නුඹලට. ඈ ජෝක්. මචං මම්මදන් කට්ටියට මචං මෙහෙම නොකියුවට මචං මං ගෙදර ඉන්න ගමන් සමහර දේවල් පුරුදු වෙනවා මචං. ඒ චුරි නංගි යක්. යමල් බලනත් අක්කෝ. එල්ල ගන්නිට බෑ. යයා. ඔයා නේද එපා වෙනවනේ ස්කූල් බස් එක කියන්නේ.
ඇයි අහිංස මෙහෙම එක පාරටම? අනේ මන්ද. නෑ ඉතින් මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ ඔහොම කරන්න. හේතුව ඉතින් මම දන්නෙත් නෑ සාරා. මාත් ඒක තාම හොයනවා. ඔයාගේ ෆෝන් එකවත් බැලුවද ගෙදරින්? එහෙමදින් ෆෝන් එක බැලුවා කියලා ඒකේ දකින්න දෙයක් නෑ සාරා. ඉතින් ඔයා ඇහුවේ නැද්ද යාළුවගේ? මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ ඊයේ අපේ ගෙදරට කට්ටියක් පාරහගෙන ආවා. මං ඉතින් ඒගොල්ලන්ගෙම කායිකේ නැගලාව කියලා අම්මමට ගොඩක් බැන්නා. දන්නයි නෙවෙයිද? අපේ ගෙදරට යන පාර අහපු හින්දා මම හිතුවේ කාන්තා සමිතියේ කට්ටිය කියලා. ඉතින් මෝඩිය ගෙදරින් බයින එක සාධාරණයිනේ. කවුදනේ අඳුරන්නේ වාහනවල නැගල යන්නේ? ඉතින් අනේ ලේඩිස්ලා දෙන්නේ හිටියේ. ලේඩිස් නෙමෙයි මොක්කුණත් අඳුරන්නේ වාහනවල නැගල යනවද? ඒක තමයි නං අංකල් බයික් එකේ ගෙනත් මේව ඩ්‍රොප් කරන්නේ. අයියෝ ඔයත් කරගන්න වැඩ නම් අහිංස අනේ මන්දා. මේ පූජන ජයවංශ මන්ත්‍රීතුමාත් අපේ ගෙදර එනවා. ඒ මොකටද? ඔය කාන්තාව සමිතියේ වැඩවලට තමයි. මං දරන් හිටින ඇලිය කාන්තාවක් කියලා. විහිළු නෙමෙයි සාරා. හරි හරි මේ හැමදාම බයි කියන්නේ පහලෝ. තාත්තට කියන්නම් අපි ආව බලාගන්නම් කියලා. මේ වෙලාවේ කවුරු මොනවා කිව්වත් තාත්තා ඒ දේවල් අහන්න ලෑස්ති නෑ සාරා. මෙයාට ඒ ටිකවත් ෂුව නැති වෙති. ඒක නෙවෙයි. කොහොම වුණත් මට ටික දවසක් යනකම් තාත්තත් එක්කම ඉන්න වෙයි. ඉතින් අනේ චමත් අයියාත් ඉන්නවනේ. මොකටද ඔච්චර බය වෙන්නේ? අනේ ඔව අපේ තාත්තට කියලා වැඩක් නෑ. මෙච්චර දුවලට ආදරේ තාත්තලා අපිට හිටියා නම් මෙතු අපි අද කොහේ ඉඳීද? අනේ මේ ඔය දෙන්නත් එක බොරුවට කියෙව්වට මම නැහැයි කියලා නැතුව හොඳට එනවාද ස්කූල් බස් එකේ? ඔව් ඔව් හොඳට එනවා. මේ රජිත මගේ එහා පැත්තෙන් වාඩි වෙලා එනකොට මට මාර සනීපය දැනෙන්නේ යාගේ කියවිල්ලට. මෙතු මෙයා ඔහොම කිව්වට රජිතට හරිය ආදරේ. ආදරේ නේන්න. මම කවදා හරි මගේ දරුකමට හදාගන්න හිතාගෙන ඉන්නේ රජිතව. මට තේරෙනවා ජගත්. ඒ චන්දිනෝනත් අප්සෙට් වෙලා තියෙන්නේ මොකද කියලා. ඒ වුණාට එයා තේරුම් කරලා දෙන්න. ඔය රයිනි කියන ගෑණි අපේ දුව ගැන දන්නේ නැහැ. දුව ගැන අපේ මිනිබිරිය ගැන. ඒක මට ෂුවර්. නොදැන ආපු ගමනක් කියලා කොහොමද අපි විශ්වාස කරන්නේ? නෑ නෑ නෑ. ඔය ගෑණි ඒක දැනගත්තා නම් ඔයිට වඩා යහනටන. කොහොම වුණත් මේ සිද්ධ වෙච්ච දේවල් ගැන නම් මට අහක බලාගෙන ඉන්න බෑ. එරික් මහත්මයා ඔබතුමා ටිකක් කල්පනා කරලා බලන්න. එක පැත්තකින් දුවගේ ජීවිතය පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. අනිත් පැත්තෙන් මට මගේ බිරිඳ ගැන ප්‍රශ්නයක් තියෙනවා. ජගත් කලබල වෙන්න එපා මං එහෙම වෙන්න දෙන්නේ නැහැ. රයිනි උතරින් නවතින්නේ නැහැනේ. අපිට එහෙම හිතන්නත් බෑනේ. ඔය ගෑන්ට දැන්නලා තියෙනවා ජගත්ගේ මගේ අතරේ මොකක් හරි ගනුදෙනුවක් හරි මොකක් හරි තියෙනවයි කියලා. ඔය ලෝය ආපු හින්දා. ඒකට තමයි ඔය ලෝය පිටිපස්සේ පන්නලා තියෙන්නේ. වෙන හේතුවක් නැහැ. ඔයා බය වෙන්න එපා. ඔය විදියට ඉතින් පස්සෙන් ඇවිල්ලා ඒ විස්තරات දැනගනී ළඟදිම. ඊට කලින් මට සිද්ධ වෙනවා මගේ මිනිබිරිව මගේ ළඟට ගන්න. මට පුළුවන් උපරිම ආරක්ෂාව එයාට සලසන්න. මොකද කවදා හරි රයිනි ඇත්ත දැනගත්තොත් අන්න එදාට මගේ මිනිබිරියට ප්‍රශ්නයක් වෙනවා. එයාගේ ජීවිතයට ප්‍රශ්නයක් වෙනවා. ඒකයි මම කියන්නේ. හරි. දැන් කට්ටියම නෝට් එක ලියාගත්තද? හසිනි පොතගේ මොකද්ද මේ කරලා තියෙන්නේ? මේ කදාලේ නිම්සරා පොතගේ
අහිංසා ටීචර් දැන් දෙතුන් පාරක් බැලුවා හරිද? ඔහොම ඉන්නේ ඇයි? ඇදන් වා මට කොහොමද ඉන්නේ කියන්නේ? මූණ හැටි බලනවා කැත විතරක්. ඔයා මගේ මූණ දිහා බලන්නේ නැතුව ඔයාගේ වැඩක් කරද? දැන් ඇයි ඔයා මාතක තරහින් ඉන්නේ? මෙඩි ගුරුවගේ අහිංසා මෙහෙන් හසේ තනමු අහස්මාලිකා ඔවරික් මහත්මයා ජගත් මම මේ ඔයාලට කෝල් එකක් ගත්තේ ඔව් කියන්න අර මේ අපේ ගෙදරට ආපු කාන්තාවන් දෙන්න ගැන ඔබතුමා හොයලා බැලුවද ඔව් ඔව් ඒක ගැන කියන්න තමයි මම මේ ගත්තේ ආ කවුද දන්න කවුරු හරිද ඔව් ජගත් දන්න කට්ටියක් තමයි ආ එහෙමද එහෙමනම් ඉතින් ප්‍රශ්නයක් නැහැනේ එහෙනම් එදා එයාලා කියලා තියෙන්නේ නැත්ත නේද? යගත් හැබැයි කලබල වෙන්න එපා මේක අහලා. ඇයි මොකද්ද? ඔය ඇවිල්ලා තියෙන්නේ අර ගෑණි රයිනි. රයිනි? එතකොට එරික් මහත්මයා කියන්නේ ඒ ආවේ රයිනි කියලාද? එයනේ. ඔව්. මං ওই ගෑණිගේ නම අහලා තිබුණාට මේ ඇස් දෙකෙන් දැකලා තිබුණ නැහැනේ. ඒත් ඉතින් මේ කොහොමද ඔය ගෑණි මේ අපේ ගෙදර හොයාගෙන තියෙන්නේ මම හිතන්නේ අර අපේ ලෝයර් මං එව්වනේ එහාට මිනිහාගේ පිටිපස්සේ කවුරු හරි ඇවිල්ලා ඔත්තු බලලා තියෙනවා මට තේරෙන්නේ එහෙමයි ඒ විදිහට තමයි ඔය තැන හොයාගෙන තියෙන්නේ. මගේ දරුවෝ මරා ගන්න ඕනේ උනේ. දැන් ඉතින් හරිනේ? හරි නේද දැන්? හසේ තනමු අහස්මාලිකා අද පාඩම අහන් හිටියේ නෑ නේද? මං කැමති නෑ පුතේ කිසිම ප්‍රශ්නයක් මේ පන්ති කාමරය ඇතුළට ගේනවට. ආ? එහෙම දේවල් තියෙනවා නම් අර දොරකඩ ගාමින් තියලෙන්න ඕනේ. තේරුණාද? දැන් අද නෝට් එක ලියාගත්තේ නෑ නේද? මං නෝට් එක ලිව්වා ටීචර්. පොතගේ? නෑ. සාරා? අහිංසගේ පොතගේ? බලන්න අකුරු වල හැටි. ඔයා මෙහෙම නම් පුතේ වැඩ කරන්නේ මට සිද්ධ වෙනවා දෙමාපියන්ට කම්ප්ලේන් කරන්න.
මං ওই නෝට් එක අපුසර ලියන්නම් ටීචර්. ඇයි දරුවෝ මේ පුංචි පුංචි ප්‍රශ්න ඔළුවේ දාගෙන මේ දුක් විඳින්නේ? ආ? ඔයලගේ වයසට මොන ප්‍රශ්නද කියන්නකෝ? ආ? හරි. දැන් ගිහිල්ලා මේ නෝට් එකයි හදාගන්න. ඔය ජයවංශ කියන්නේ රවිගේ හොඳම යාළුවෙක්. උන් දෙන්න එක තුළ වට උගුල් අටවන්න පුළුවන්. ඔය ගැන බය වෙන්න එපා. කොහොමද දැන් ඔයාගේ වැඩේ? අර මොනසර ඉස්සර හොයාගත්තද? ලොන්දනියේ ජගත් කියන එකත් එක්ක එරික්ට තියෙන කනෙක්ෂන් එක මොකද්ද කියලා මට හිතා ගන්න බෑ ඇලෙක්ස්. දවක මොකක් හරි පොටක් හොයාගන්න බැරිද? අනේ මන්ද ඇලෙක්ස්. මෙතන අපි හිතනවට වැඩිය ලොකු ගේමක් තියෙනවා. අනික මම මේ ජගත්ලා ගෙදර ගියා කියලා දැනගත්තට පස්සේ එරික් හොඳටම බය වුණා. ඇයි? ඇයි කියලා දන්නේ ඉතින් මේ ඔය නෙළුන්දෙනේ ජගත්තුයි එරික්ගේ ලෝයුයි තමයි. දැන් ඔය ලෝය කාරගෙන විස්තරයක් හොයාගන්න බැරිද? ඒක ලේසි වෙන්නේ නැහැ. නැත්තම් තියෙන්නේ ජගත් කියන කව උස්සල දෙකක් තුනක් කනලා. ඔව් ඉතින්. වෙන දෙයක් හරි ගියේ නැත්තම් ඒක තමයි අපිට කරන්න වෙන්නේ. හටවයි කියලා ඒ ගැන්ට කරන්න පුළුවන් දෙයක් නෑ. එරික් එක්ක ඕගොල්ලෝ නටුම් නාඩගම් තවත් රහසක් නෙමෙයි.